බොනවා බොනවා බොනවා, මොකද්ද මේ බීම? ඔයා දවසට බියර් කීයක් බොනවද? තුනක්. එක බියර් එක ගාන කීයද? 740. 740 ගානේ දවසට ඔයාට යනවා 2220ක්. එතකොට ඔයාට මාසෙට යනවා 66600ක්. එතකොට මහත්තයෝ ඔයාට අවුරුද්දට යනවා 7,92,000ක්. එතකොට මට කියන්නකෝ ඔයා අවුරුදු කීයක් බොනවද කියලා? තුනක්. අවුරුදු තුනකට යනවා ඔයාට 23,97,600ක්. අනේ මට මේ සල්ලි තිබ්බනම් මම ගෙයක් හදලා වාහන දෙක තුනක්වත් ගේ ඉස්සරහ පාක් කරලා. අනේ මන් දන්නේ නෑ. දැන් ඔයා බොනවද? නෑ නෑ අප්පෝ කටේවත් තියන්නේ. කො දැන් ඔයාගේ වාහනේ? සල්ලි හොයලා ආතල් ගන්නවයි සල්ලි අරන් ආතල් හොයනවා කියන්නේ දෙකක් ආයි බෝ. සලාම වලෙකුම් ඩුබායි පුරවැසියන්ට ආතල් දෙන්න.